ක්‍රමාරෝපිත ගැටලු දෙකක් තෝරගත්තා. හතට පස්සේ ක්‍රමාරෝපිත තුනක් යෙදিলা තියෙනවා. පහට පස්සේ 1යි, අටට පස්සේ 2යි. එහෙනම් පහට පස්සේ 1යි කියන එකෙන් අදහස් කරන්නේ 5 4 3 2 1. එහෙනම් අටට පස්සේ 2යි කියන්නේ ඉරට්ටේ සංඛ්‍යා 8 6 4 2. හතට පස්සේ 3යි කියන්නේ 7 4 තුනෙන් තුනට 1. එහෙනම් ඉදිරියට සුළු කරගෙන යමු. හතරට 4 කැපෙනවා. එතන 4 2 8 කපන්න පුළුවන්. නැවතත් ඔයාලට පේන්න ඕන තුන් වරක් කැපෙනවා 2යි. එහෙනම් 4 5 35යි. උඩ 35යි, දෙවරක් 2 4යි. දැන් මේ ගැටලුව පිළිතුර 4න් 35යි. දෙවෙනි ගැටලුව. එහෙනම් 6 ක්‍රමාරෝපිතය ඔයාලා දන්නවා 720යි තුනේ වර්ගය 9යි 729 වර්ගමූලය 27 වර්ගයක් එනවා. පිළිතුර 27යි.